Hello everyone. දැන් අද ප්‍රශ්නය අතනවා හොඳ එකක්. අද අපි කතා වෙන්න යන්නේ ඇඟේ තරබාරුකම වැඩි නම් කෙස් යෑම වේගවත් වෙනවද කියන එක. කියන්නේ මහත් අයගේ කෙස් වැඩියෙන් යනවද කියන එක තමයි අතරම ප්‍රශ්නය. අපේ ශරීරයේ බර වැඩි වෙන්න ඒකට හේතුව බොහෝ දෙනෙක්ගේ බහුතරයෙක්ගේ මේද තට්ටු වැඩි වෙන එක. ඒ කියන්නේ අපේ ඇඩිපෝසයිඩ් වල තියෙන මේද ප්‍රමාණය වැඩි වෙන එක. එතකොට ඒක වඩාත් කැපිපෙන්නේ උදරයේ ප්‍රදේශයේ උදරය ටිකක් විශාල වෙලා ඒ මහත් තරබාරුකම තියෙනවා නම් ඒ කට්ටියේ කෙස් වැඩියෙන් යනවාද? ඒකට උත්තරේ ඔව්. කෙස් යෑම වඩාත් වැඩියෙන් වෙනවා ඒ ඇන්ඩ්‍රොජෙනික් ඇලෝපේෂියා කියන්නේ මේල් පැටර්න් පිරිමි මෝස්තරයට කෙස් යෑම සහ කාන්තා පක්ෂයේ කෙස් යෑම වැඩි වෙනවා ඇඟ තරබාරු නම්. දැන් ඒක වෙන්නේ ඇයි කියන එක තමයි අපි මේ කතා වෙන්න ඕන. දැන් මේල් පැටර්න් ෆීමේල් පැටර්න් hair loss එක ජානමය දෙයක්. ඒක අපේ ජාන වලින් අපිට එන්නේ. ඒකයි සමහර අයගේ ඉක්මනට මේ යන්නේ කෙස්. හැබැයි පිරිමි හැටියට අපි කාගෙත් යම් ප්‍රමාණයකට කෙස් යනවා ජීවිත කාලය තුල. හැබැයි අර ලොකු වෙනසක් වෙලා උඩ තට්ට වෙන්නම කෙස් යන්නේ ජානමය හේතු මත. ඒ යන වේගය වැඩි වෙනවා ඇඟ තරබාරු නම්. ඒකට හේතුව ඇඩිපෝසයිඩ් වල මේද ප්‍රමාණය වැඩි වුණාම කාර්ය කිහිපයක් වෙනවා. එකක් අපේ කෙස් යන්නේ DHT හෝමෝන් එක ප්‍රමාණය නිසා. ඒ කියන්නේ ප්‍රතිශත වැඩි වුණ ප්‍රතිශත වලට තියෙන ඒ DHT එකට තියෙන අපේ සෙන්සිටිවිටි එක. ඒ කියන්නේ අපේ DNA මාර්ගයෙන්ම අපිට මේ DHT එකට තියෙන සෙන්සිටිවිටි එක වැඩි වුණාම එතකොට කෙස් යෑම ඉක්මන් වෙනවා. ඉතින් අර මහතායගේ ඒ ඇන්ඩ්‍රොජන්ස් ඒ කියන්නේ ටෙස්ටොස්ටරෝන් ප්‍රමාණය වැඩි වෙනවා මේ මේද සෛල හින්දා. ඒකක්. දෙවෙනි දේ ඉන්ෆ්ලමේෂන් ප්‍රදාහය වැඩි වෙනවා යම් හේතු මත මහතායගේ. ඒ කියන්නේ ඒගොල්ලෝගේ ඇඟේ ප්‍රදාහය වැඩි. එතකොට කෙස් අවටත් අපි ඒක දකින්න ලැබෙනවා මේ කෙස් යන අයගේ යම් ඉන්ෆ්ලමේෂන් එකක් තියෙනවා. ඒක ක්‍රොනික් ඒ කියන්නේ කාලයක් තිස්සේ පවතින ප්‍රදාහයක්. ඉතින් ඒකත් එක්කම අපේ හෝමෝන වල බැලන්ස් එකේ වෙනසක් එනවා. ඉතින් ඇත්තම තරබාරුකම නිසාම තවත් ලෙඩ රෝග හුඟක් හැදෙනවා. type 2 diabetes කියන්නේ දියවැඩියාව, හෘද වාහිනී වල රෝග. ඉතින් ඒ වගේ නොයෙකුත් ලෙඩ හැදෙනවා තරබාරුකම නිසා. හැබැයි ඊට අමතරව මේ කෙස් යෑමත් වේගවත්. ඉතින් ඇත්තටම ඒ තරබාරුකම අඩු කරන එක අපිට අතනවා වටින දෙයක්. දැන් ඒක පෝෂණය බැලන්ස් කිරීමෙන් තමයි කරන්න පුළුවන් වෙන්නේ. and දැන් කෙස් යන එක නවත්තන්න කෙස් වලට අවශ්‍ය පෝෂණය දීලා ඇඟේ තරබාරු කරන එක අඩු කරන එක තමයි මෙතන උත්සාහය වෙන්න ඕනේ. දැන් ඒකට අපේ අලුතෙන් සප්ලිමන්ට් එකක් කියලා තියෙනවා බැලන්ස් කියලා. ඒකෙන් වෙන්නේ ඇත්තටම පෝෂණීය බැලන්ස් වෙන එක. ඒකේ ස්ටොක්ස් ටිකක් තියෙනවා අපි ගාව. අතනම ඔයගොල්ලෝ පිටරට ඒක හොයන්න පුළුවන් ඉන්ටර්නෙට් එකේ. ඒක පැකට් රුපියල් 80000ක් විතර වෙනවා මාසෙකට ප්‍රමාණවත්. ඒක අපෙන් නොමිලේ ගන්න පුළුවන්. ඉතින් ඒක ගන්න ඕන නම් අපේ ක්ලයන්ට්ස්ලට හරි ඒක ගන්න කැමති අයට ඒ කියන්නේ තරබාරුකමේ ප්‍රශ්නයක් තියෙනවා නම් කෙස් යනවා නම් අපිට අමතන්න අපි උදව් වෙන්නම් 076 99 65 660 074 360 0671. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ඔබේ ජීවිතයට balance එකක් ගන්න කාලේ හරි නේද දැන්? ලංකාවේ අප කන සීනි සහ පිෂ්ඨ ප්‍රමාණය අධික නිසා අපේ ශරීරය ඉතා තරබාරු වීමෙන් මේද ස්තර වැඩි වීමෙන් ලංකාවේ ජනගහනයෙන් 33කට අධික ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. ඒක එන්න වැඩි වෙනවා මිසක් අඩු වෙන්නේ නැහැ. දියවැඩියාව ඉතා දරුණු ලෙඩක්. ඒකෙන් ඇස් නොපෙනී යාම, වක්ගඩු අක්‍රිය වීම, අක්මාව අක්‍රිය වීම, රුධිර වාහිනී රෝග, ආඝාතය, ස්නායු විනාශ වීම, ඒ ආදී නොයෙකුත් ලෙඩ රෝග හැදෙන්න පුළුවන්. අවසානයේදී ජීවිතක්ෂයට පත්වෙන්න පුළුවන්. ඉතින් ඒ රෝගයෙන් වැළැක්වීම ඉතා වැදගත්. ඒ වෙනුවෙන් keshatransplant ආයතනයේ CSR ප්‍රොජෙක්ට් එකක් අවුතෙන් පටන් ගෙන තියෙනවා. ඔබට ඇවිල්ලා අපේ සහායනේ අපේ වෛද්‍යවරුන්ගෙන් නොමිලේ මේ ප්‍රශ්නෙට විසඳුමක් ලබා ගන්න පුළුවන්. අප දිනපතා ඉන්නවා උදේ 10යි 2 අතර නොමිලේ ඇවිල්ලා ඔබේ ජීවිතයට බැලන්ස් එකක් ගන්න. මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි kesha transplant